ආයුබෝවන් අදත් ඔයගලන් ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද මම ඇවිල්ලා ඉන්නේ අදත් මම ඉන්නේ පෙන්සල්වේනියා වල සුපුරුදු පරිදි. ඉතින් පෙන්සල්වේනියා වල කොකෝනෝ කඳුපන් තීම තමයි අද මම ඉන්නේ. හැබැයි අද ඉන්නේ විශේෂ තැනක. ඉතින් මේ මම ඉන්න තැනට ඔයගලන්ට ඇහෙනවා ඇති වටපිටාවේ සද්දේ. දියපාරක් ළඟ තමයි ඉන්නේ. මේ ස්ථානයට කියන්නේ 7 top කියලා. ස්වභාවිකව හැදුණු වලවල් 7කින් සමන්විත ප්‍රදේශයක් තමයි මේ ගලාගෙන යන ගඟ පාරක් එක්ක ස්වභාවිකව හැදිච්ච වලවල් 7ක් සහිත ප්‍රදේශයක තමයි මම දැන් ඉන්නේ. ඉතින් මේ සංචාරකයන් අතර බොහොමත්ම ජනප්‍රිය තැනක් තමයි මේ පෙන්සල්වේනියා වල තියෙන කොකෝනෝ කඳුපන්තියේ එන සංචාරකයන්ගේ ගොඩක්ම ප්‍රියතම තැනක් තමයි මෙතන 7 top කියන්නේ. ඉතින් මේක හරි විනෝදජනක තැනක්. මෙතන විශේෂත්වය තමයි ඒ ස්ලයිඩ් එකක් නැචරලි හැදිච්ච ස්ලයිඩ්ස් තමයි තියෙන්නේ. කාට හරි උදේ ඉඳලා පල්ලෙහාට ලිස්සලා යන්න පුළුවන් වතුර පාරක් එක්ක. ඉතින් හරිම ෆන් තැනක් වින්ටර් එකේ. දැන් මම ඇවිල්ලා ඉන්නේ. ඉතින් ඇත්තටම මම ඉන්නේ දැන් ඇවිල්ලා ඉන්නේ. මම දැන් ඇවිල්ලා ඉන්නේ ඔයගොල්ලන්ට පේනවා ඇති පොළ වැටිලා ගස්වල පාට වෙනස් වෙලා. ඉතින් මම මේ ඉන්නේ ඕටම් එකේ. ඕටම් එක කියන්නේ පොඩ්ඩක් සීතලයි. වතුරට බහින්න බැරි තරම් සීතල තත්ත්වයක්. ඒත් සමහරු මට ඇහුණා දුර ඉඳලා එනකොටම මට ඇහුණා ගොඩක් කට්ටිය විනෝද වෙන වතුරට බහැලා. ඉතින් කොහොම හරි මම අද මේ ප්‍රදේශයේ මේ 7 top වල ලස්සන වීඩියෝ එකක් අරගෙන තමයි ඔයගලන්ට ආවේ. ඉතින් මම ඉන්නේ 7 top වල ඉස්සලා කිව්වා වගේ. ඉතින් බලමු 7 top වල කොහොමද විස්තර කියලා. හරිම ලස්සනයි. හරිම ස්වභාවික ගතියක් දැනෙනවා. හරිම අර වෙනසක් දැනෙනවා. අර නාගරික ජීවිතයෙන් පොඩ්ඩක් එළියට ඇවිල්ලා මේ වගේ තැනක විනාඩි කිහිපයක් හරි ගත කරන්න පුළුවන් එක. ඉතින් මම මේ වැඩකට ආපු ගමන් ඔයගොල්ලෝ හැමෝම දන්නවා. ඉතින් වැඩකට ආපු ගමන් වෙලා තියෙන වෙලාවට තමයි ඇවිල්ලා එන්නේ. දැන් වෙලාව 3:00මාරයි. ඉතින් ගොඩක් හවස වැඩි. මෙතෙන්ට එනම නම් උදෙන්ම ඇවිල්ලා ආවනම් මේ 7ම බලා ගන්න තිබුණා. මම දන්නේ නැහැ අද මට 7ම ඔයගොල්ලන්ට පෙන්වන්න පුළුවන් වේද කියලා. මේ වලවල් 7ම එහෙම නැත්නම් මේ ස්ථානීය තියෙන ටබ්ස් 7ම පෙන්වන්න ඔයගොල්ලන්ට පුළුවන් කමක් තියෙයිද දන්නේ නැහැ. කොහොම හරි මම පුළුවන් තරම කවර් කරන්නම්. දැන් මම මේ ඉන්නේ පළවෙනි එක ළඟ.
ඉතින් හරිම ලස්සනයි ඔයගොල්ලෝ දකින්න ඇති හරිම ලස්සනයි මේ 7 tubs මම තව චුට්ටක් මෙහෙම උඩට ගිහිල්ලා හැරෙන්න තමයි තීරණය කරේ මොකද දැන් කරුවල වැටෙනවා මගේ ඔයගොල්ලන්ට පේනවා දැන් ටිකක් කරුවලයි අනිත් එක මම කැමරා එක පැක් කරා මොකද low light situation එකක් තියෙන දැන් ඉතින් low light එකේ ගහන්න low light එකේ ඒකයි මෙතන කොහොමත් ගස් වලට තිර එළිය කව වෙලා තියෙන ඉතින් ඒක නිසා මෙතනින් එහාට මම හිතුවා ෂූට් කරන එක තේරුමක් නැහැ කියලා ලොකු කැමරා එකේ ඉතින් මේකෙත් සමහර විට පොඩි noise ගතියක් එයි ඉතින් ඒකට සමා වෙන්න කියලා ඉල්ලා හිටිනවා. ඉතින් මේ තමයි තවත් එක ටබ් එකක්. ඔයාලා පේනවා. හරි මම තව චුට්ටක් මෙතනින් මේ පේනවනේ පාර ටික හරිම දුෂ්කර පාරක් තියෙන්නේ. ඉතින් හරිම ෆන් ඇඩ්වෙන්චරස් හයික් එකක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ USA වල ඉන්නවා නම් පෙන්සිල්වේනියාවට එන්න පුළුවන් නම් එන්න හරි ලස්සන තැනක්. ඉතින් මම මෙතනින් මෙහෙම තව චුට්ටක් උඩට යනවා. හැබැයි වෙනද හැමදාම වගේ ඔයගොල්ලන්ට ආයි අදත් පොරොන්දුවක් වෙනවා. ආයි පාරක් හොඳට ප්ලෑන් කරලා මෙතනට එන්න බලාපොරොත්තුවක් තියෙනවා. ඉතින් එතකොට තව වීඩියෝ එකක් මෙතනම ආයෙ ගේන්නම්. ඉතින් එතකන් අපි මෙහෙමම යමු උඩට මාත් එක්ක. මෙතනින් පඩිපෙලක් තියෙනවා. මෙතනින් පල්ලෙහාට බහින්න පුළුවන්. අනින් හැරුණා නම් අපරාධයක් කියලා. මෙතනින් ගිහිල්ලා අපරාධේ කැමරා එක පැක් කරේ හොඳ ෂොට්ස් එකක් ගන්න තිබුණා. හොඳ බී-රෝල්ස් එකක් ගන්න තිබුණා. කැමරා එක අපරාධේ පැක් කරේ. ඔයගලන්ට මේක කොච්චර මේ ජලපෝෂක ප්‍රදේශයක්ද කියන එකට හොඳ නිදසුනක් තමයි මේ. තේනවනේ මේ ගල් වලින් මම හිතන්නේ රැස්සක් නැති වුණා මේ ගල් වලින් තේනවනේ වතුර බින්දු බින්දු වැස් වෙනවා. සැහැණ ජලපෝෂක ප්‍රදේශයක් තමයි මේ තියෙන්නේ. ඉතින් අනිත් එක තමයි මම මේ ඉන්නේ රක්ෂිතයක. ඒක නිසා ඔයගොල්ලෝ දන්නවා ඩ්‍රෝන් එක අරින්න විදිහක් නැහැ. ෂා
දවසට මේ පරිසරය නම් දාලා යන්න හරිම ලෝභයි. උනාට දැන් හොඳටම හවස් වෙලා නිසා මම යනවා. ආයෙ දවසක් අනිවාර්යෙන් ඕගලන් මෙතනට එක්කන් යනවා. මේ ෆුල් හයික් එක මම මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට ගේන්න. මම කියන්නේ හරිම ලස්සනයි මේ ටික. මේ පළාතට කියන්නේ බෑක්වික් කියලා. මේ නිසා ඇත්තටම බෑලා ඉන්නවද දන්නේ නැහැ. සමහර විට ඉන්න පුළුවන් මේකද.